අපේ database වලින් පෙට්ටින subject එකට අදාළව අපි කතා කරන question series එකේ question set 16 එකත් එක්ක තමයි අද අපි එකතු වෙලා ඉන්නේ. අපේ මේ question set 16 වල ඉඳලා question set 30 වෙනකන් අපි එකම scenario එකකට තමයි අපේ මේ ප්‍රශ්න ටික කතා කරන්න යන්නේ. අපි බලමු අපේ scenario එක මොකක්ද කියලා. කලුවිල junior college එකේ ඒගොල්ලෝගේ exam results සහ assessment results ඒගොල්ලෝ තියාගන්න පොත්වලු. නමුත් principal එකට කැමති නැති නිසා principal තීරණය කළා තියෙනවා ඒකට software එකක් හදන්න ඔක්කොම ශිෂ්‍යයන්ගේ exam results සහ assessment results තියාගන්න. ඒක බාර දීලා තියෙන්නේ AI soft කියන company එකට. ඒ වගේම ඒකෙදි ඔක්කොම students ලගේ term scores සහ assessment scores තියාගන්න පුළුවන් වෙන්න ඕන කියලා තියෙනවා. මේකේ පළවෙනි පියවර විදියට grade 11 students ලගේ EDS තියාගන්න ඒගොල්ලෝ තීරණය කරලා තියෙනවා. මේකෙදි අපිට උපකල්පනය කරන්න කියනවා අපි මේ company එකේ senior software engineer කෙනෙක් විදියට වැඩ කරනවා. ඒ වගේම අපිට බාර දීලා තියෙන්නේ database එක හදන වැඩේ කියන එක කියලා. ඒකට අනුව අපි අපිට දීලා තියෙන ප්‍රශ්න වලට උත්තර ටික හොයාගමු. question set 16 එකේ අපිට ඉස්සල්ලාම කියලා තියෙන්නේ ER diagram එකක් පාවිච්චි කරලා exam marks DB කියන database එක හදාගන්න කියලා. ඊළඟ දෙවෙනි ප්‍රශ්නේ අපිට කියලා තියෙනවා මේ දීලා තියෙන instructions පාවිච්චි කරලා අපේ student table එක හදාගන්න කියලා. ඒ වගේම තුන්වෙනි ප්‍රශ්නේ අපිට කියලා තියෙනවා මේ දීලා තියෙන details පාවිච්චි කරලා class කියන table එක හදාගන්න කියලා. ඒ වගේම හතරවෙනි ප්‍රශ්නේ subject කියන table එකත් පස්වෙනි ප්‍රශ්නේ exam term කියන table එකත් හදාගන්න කියලා අපිට මේ question set 16 එකෙන් කියලා තියෙනවා. මේ විදිහට තමයි අපිට අපේ questions ටික බලා ගන්න හම් වෙන්නේ. අපි අපේ MySQL workbench කියන software එක open කරගෙන අපේ මේ ප්‍රශ්න වලට උත්තර ටික හොයාගමු. මේ විදිහට මම අපේ MySQL workbench කියන software එක open කරගත්තා. මෙතනින් මම ඉස්සල්ලාම අපේ ER diagram එක හදාගන්න model එක open කරගන්නවා. මේ විදිහට අපේ model එක open වුණාට පස්සේ මම මෙතනින් අපේ database එක rename කරගන්නවා exam marks DB කියන එකට. මේ විදිහට මම අපේ database එක rename කරගත්තා. මම මේ ඊට පස්සේ close කරගෙන මෙතනින් අපේ ER diagram එක add කරගන්න හදලා canvas එක open කරගන්නවා. මේ විදිහට අපේ ER diagram එක හදාගන්න හදලා canvas එක open වුණා. ඊළඟට අපිට දෙන්න අපේ tables එක හදාගන්න එක. ඒකදී අපිට දෙවෙනි ප්‍රශ්නේ කියලා තිබ්බා අපේ student table එක හදාගන්න කියලා. අපි දීලා තිබ්බ instructions අනුව අපේ student table එක හදාගමු. මේ විදිහට අපි අපේ student table එක හදාගත්තා. මේකෙදි index number එක primary key විදිහටත් ඒකේ type එක watcher විදිහටත් අනිත් හැම එකම type එකත් අපි watcher විදිහට තමයි මේකෙදි පාවිච්චි කරන්න තියෙන්නේ. මේ විදිහට තමයි අපි අපේ student table එක හදාගන්නේ. ඊළඟට තුන්වෙනි ප්‍රශ්නේ අපිට කියලා තිබ්බේ අපේ class කියන table එක හදාගන්න කියලා. ඒකේ දීලා තිබ්බ instructions පාවිච්චි කරලා අපි අපේ class table එකක් මෙතනින් හදාගමු. මේ විදිහට අපි අපේ class table එකත් හදාගත්තා. මේකෙදි class ID කියන එක int එකක් විදිහට ඒක auto increment විදිහට අපි හදාගත්තා. ඒ වගේම class name කියන වාචක කියන data එකෙන් තමයි අපි දෙද තියාගන්න තියෙන්නේ. ඊළඟට අපිට කියන තිබ්බ අපේ subject table එක හදාගන්න කියලා. ඒකත් අපි ඊළඟට හදාගමු. මේ විදිහට අපි අපේ subject table එකත් හදාගත්තා. මේකෙදී අපිට subject ID එක int එකක් සහ auto increment එකක් වෙන අතරම අපේ subject name එක වාචක කියන data type එකේ length එක 45 තමයි අපි මේක තියාගෙන තියෙන්නේ. ඊළඟට අපිට කියලා තිබ්බේ අපේ exam term කියන table එක හදාගන්න කියලා. අපි ඊළඟට ඒකට දීලා තිබ්බ instructions පාවිච්චි කරලා ඒ table එකත් අපි හදාගමු. මේ විදිහට අපි අපේ exam term කියන table එකක් හදාගත්තා. මේකදී අපේ term ID කියන එක int එකක් සහ auto increment එකක් වෙන අතරම අපේ term name එක වාචා කියන data type එකේ length එක 45 විතර තමයි තියෙන්නේ. ඒ වගේම අපේ exam date කියන එක date කියන data type එකෙන් තමයි අපි මෙතනදී හදාගන්න තියෙන්නේ. මේ හිත තමයි අපේ අන්තිම ප්‍රශ්නෙට අපිට උත්තර ටික බලා ගන්න හම් වෙන්නේ. ඒ වගේම මේ තමයි අපේ question set 16 එකට අදාළ questions වල තිබ්බ උත්තර ටික. අපි question set 17 එකත් එක්ක ඊළඟ වීඩියෝවේ හම්බෙමු.